Hai bang. Pernah api apa? වැඩේ කරන්න හදන්නේ. ඉස්සරේ මොකද්ද කියලා කියන්නම්. ඉතින් අද මාත් අපි යනවා හම්බන්තොට ඉඳලා බඩල් කුඹුරට. කිලෝමීටර් 113ක්. මාත් එක්ක අද හොඳ වැඩ කරන්න ඉතින් හැමදාම එකතු වෙන කල්යාණ මිත්‍රයෝ ටිකක් ඉන්නවා. ලක්ෂාන්. වසන්ත අයියා. හයි කිය. Hai. Hello, hi. හයි ඉතින් අපි යනවා බඩල් කුඹුරේ. බඩල් කුඹුරේ තියෙනවා ඉස්කෝලයක්. ඒ ඉස්කෝලේට වතුර නැහැ. ළිඳකින් තමයි වතුර බොන්නේ. ළමයි වතුර අරන් එනවා. උදේ වතුර බෝතලයක් ගෙදරින් අරන් එනවා. හැබැයි ඒක දවල් 10-11 වෙනකොට ඉවර වෙනවා. ඉතින් ඊට පස්සේ ළමයි බොන්නේ අර ළිඳේ වතුර. සෞඛ්‍ය ප්‍රශ්නත් ඇති වෙනවා ළමයින්ට. ඒක නිසා මතකයි තව මගේ හිතවතෙක් ඉන්නවා. හිතවතා මට නෑම කියන්න එපාම කියලා කියනවා. ඉතින් මම ආයෙසරයක් අහලා හිතවතා කවුද කියලා කියන්න. එයා දෙක එකතු වෙලා මමයි අපි ඒගොල්ලන්ට වතුර අරන් දෙනවා. එතකොට හැමදාම මේ බඩවල ජීවිත කාලෙත්ම වතුර යාවි. ඒ ළමයි වතුර බෝවි. හොඳ නිරෝගීමත් පිරිසක් සමාජගත වෙයි. ඒක තමයි අපෙන් වෙන්න ඕන. මේ කරන වැඩේට ඕගොල්ලෝ හැමෝම මේ වගේ channel එක බලන හැමෝම දායක වෙනවා. මොකද මේ මටත් රෙවන්යු එකක් ලැබෙනවා. ඕගොල්ලෝ වීඩියෝ බලනකොට ඉතින් ඒකත් මේ වැඩේට යෙද වෙනවා. මේකට ගොඩක් උදව් කරපු කට්ටිය ඉන්නවා. ඉතින් අපි ගිහින් බලමු අපි මොනවද කරන්නේ. මොකද කරන්න කියලා. ජය. පොට් එකට ඇවිල්ලා තියෙන්නේ. කට්ටිය මොකෝ කියන්නේ? තනමල්ලිලි ඉන්නේ. අපි යන ගමන් පොඩ්ඩක් මේ වසන්ත අයියට පොඩ්ඩක් මේ බෙහෙත් වගේක් ගන්න ඕනලා නතර කරා තනමල්ලිලි. මේ තනමල්ලිල බෑව. බෑවයි මේ තියෙන බෑව. මේ හරි. පරක් වෙලා තියෙන්නේ. අපි ඉක්මනට යන්න ඉස්කෝලේට. Seat belt dagan. Mandal. Ya, baru jadi karena kamu. අපි දැන් ඉන්නේ මේ පොඩි බඩල් කුඹුර ටවුන් එකේ. කාට හරි chance එකක් තියෙනවා මේ කෑම කඩයක් දාන්න. බඩල් කුඹුර ටවුන් එකේ වේකන්සි තියෙන කෑම කඩවලට මේ try එකක් දාන්න කවුරු හරි. කෑම නැහැ කොහොමද? හරි අපි හොයාගත්තා අන්තිමේ අපිට ඕන කෙනා. අත්තරංගුවට ගන්න දැන තමයි. මේ හරි අපි කාර්ය ගත. අපි යන්න. හරි.
හරි අපි සමන් අල්ලගත්තා. මේ අනේ ප්ලීස් කවුරු හරි මේ පැත්තේ හොඳට කෑම උයන්න දන්න කෙනෙක් ඉන්නවනම් මේ කරුණා කරලා බඩල් කමුරට ඇවිල්ලා මේ උදව්වක් කරන්න මේගොල්ලන්ට කෑම උයන්න. අපි ෆ්‍රයිඩ් රයිස් කියලා කෑවේ කිරිබත්. Sudah ini arti udah mai dia berarti ini ya ini kayak gitu rumah නෑ නෑ ගන්න පුළුවන්. අපි ආව ඉස්කෝලේ ගාවට හරිම ලස්සනයි. මම කලින් වාහනේ දාලා බලලා මේ ආයෙ මට මේක මුලින් ඉඳලා පෙන්නන්න ඕන. මාර ලස්සනයි. හරි පිළිවෙල. කන්දක් උඩ හරි ලස්සනට කල්පනාකරණය කරගෙන තියෙනවා. හරි ආසයි මේ ඉස්කෝලේ බලන්න. මම හිතන්නේ මේ එක අපින් ට්‍රිප් එකක් ගියා. මම පෙන්නන්නම් ඔයගොල්ලන්ට බලන්නකෝ. මේ තියෙන්නේ ඇතුල් වෙන තැන ඉස්කෝලේට. රෝඩ් එකකුත් ගාලා තියෙනවා. පංකපක් කළා වගේ මෙන්න මේ කොන්ක්‍රීට් පාර දාලා. රයිට්. මේ තියෙන්නේ ඉස්කෝලේට ඇතුල් වෙන තැන. ලස්සනටම බවලා තියෙනවා. මෙන්න තියෙනවා ග්‍රවුන්ඩ් එක. පැත්තේ වොලිබෝල් කෝඩ් එක තියෙනවා. මේ තියෙන්නේ පැති දෙන්න. මේ පැත්තෙන් ඉතින් උඩට යන්න පුළුවන්. ඊයම් විතර තියෙනවා පිච්ච ගහක්. එතන පිච්ච. හායි හලෝ. ඔයා පිළිගන්නාවේ? චූටි පැට්ටු ටිකකුත් ඉන්න. මෙතනත් මාර ලස්සනයි. ඉන්න බෝ. තව කෙනෙක් කට්ටිය කියන්නේ ඔන්න ඉතින් හරි අපිව පිළිගන්න ඇවිල්ලා ඉන්නේ හරියයි. තා චුට්ටු දෙන්නෙකුත් ඉන්න. යන්න හරි. අන්තයි දෙන්නද බලපැටියක් ගෙනියන්න. මාර ලස්සනයි. මේ තියෙන්නේ මේ බුදු මැදුර.
ඔව්. ඉස්කෝලේ බුදුමෙදුර. ලොකු බෝධියක් තියෙනවා. ගොඩාක් ලොකුයි. මෙතන තියෙන මේ ඔය ගල්බැන් උඩ තියෙන තැන මෙතන පොඩ්ඩක් අනතුරුදායකයි. මෙතන ළමයි සෙල්ලම් කරද්දි මේකෙන් වැටෙන්න ඉඩ තියෙන නිසා අපි තුන්දෙනාත් එක්ක කතා වෙලා අපි ලැබුණ මාසේ අනිවාර්යෙන්ම මේ වැටත් හදලා ළමයින්ට තෑගිත් අරගෙන ආයෙ ඒගොල්ලෝ බලන්න යනවා. ඉස්කෝලේට වයස අවුරුදු 40ක්ද? ඉන්න ඉතින් ඔයා ඉන්න කොක බබාට කොක්ක දෙන්න. ඔයා ඔයාගේ වැඩේ කරන්න. මාර ලස්සනයි ඉතින් නේ. කාර්යාලය ඉතින් 3 4 ශ්‍රේණි. මෙති සිංහා ඉදිතර බව බෝපත් හතර මෙත්තා කරුණා මුදිතා උපේක්ෂා. හරි. කුණරාගල ගරු මහජන මන්ත්‍රී පුංචි බණ්ඩාර මෙතුමා 1983 හරි දැන් අපි වැඩ ටික පටන් ගන්න හදන්නේ. ඉතින් ආපු ගමන් ලක්ෂාන් මල්ලිට වැඩක් හම්බුණා. අපි එනකොටත් මේගොල්ලෝ විශාල පරිශ්‍රමයක් දරලා කාණු ටික කපලා තිබ්බේ. ඒක නිසා අපිට කරන්න ගොඩක් ලොකු වැඩක් තිබුණේ නැහැ. අපි කරේ ඇවිල්ලා ඊට පස්සේ ඉතුරු වැඩ ටික තමයි. ඉතින් ගමේ දෙමව්පියෝ එයාලගේ දෛනික ජීවිතයේ දෛනික කාර්යයන් පවා අත්පසු කරගෙන මේ කඳු කපලා ඇලවල් හරහා ලොකු කැපකිරීමක් කිලෝමීටරයකට විතර ආසන්න දුරක් ඒ කාණු ටික කපලා තිබ්බා. සහ මේ වැඩේ අපිට මේ විදියට කරන්න ගමේ අයගෙන් ලැබුණු දායකත්වය අති විශාලයි. සහ ඒගොල්ලොන්ට තිබෙච්ච උනන්දුව මේ ඒක ගැන හරිම මේ ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕන. මම ඉස්සරහට දාන්නම් ටිකක් ඒගොල්ලෝ කරපු වැඩ. ඒ යටින් මොකද්ද කරන්නේ මොනවද වෙන්නේ කියලා චුට්ටක් කියාගෙන යන්න. බලන්න ඕගොල්ලෝ ඉස්සරහට. මේකෙන් ලයින් එක සම්පූර්ණ ගියාට අවුලක් නැහැ. ඉස්කෝලේ වැඩ ටික ඉවරයි. දැන් තියෙන්නේ අපිට රැට කරන්න තියෙන වැඩ ටික. ඉතින් සමන්ට කිව්වා අපි මඤ්ඤුකු තම්බලක් පොසම්බලක් හදන්න කියලා අපිට රැට ගන්න. බලමු සමන් කොහොමද අපිට රැට සලකන්නේ කියලා. සමන් නේ සමන් අපි යනවා මැනික් ගගේ නාන්න සමන් එක සමන් ලගේ මොකද්ද මෙතන පොට් තැනට කියන්නේ කොහොමද නාන්න තැන මෙතන කියන්නේ පිහිල්ලවත්තේ කතරගම හරි කතරගම
මැනිකගේ නිවලදී ෂා වව් මම ලක්ෂාන් වැටෙනකන් ඉන්න වීඩියෝ එකක් ගන්න. ඊළඟට අපි නානයන් එනිකගේ ඒ වලක kudu wangi ya itu gila surya apa lenjok mana ini dia nih pak tahu dengki ya tahu deng ah media ini ke kata Manika ke sama lagi kita ya tim mayan nih අර ලස්සනයි මේක මං හිතන්නේ මේ කැමරා එකකට ගන්න බෑ මේ අපි දකින්න ටික මේ සීතල ඒක මාරු. ඉතින් මේ ඔයගොල්ලන්ටත් පෙන්නන්න පොඩ්ඩක් නැත්නම් අපි ආව වැඩේ පෙන්නන්න බැරි නෝ. අඩෝ මේ උඩ පැනලා යම්බුරනේ යම්බුර නෑනේ. ආව්.
පියමන් සලා යන්නේ කඳුලින් පිරීලා දෙනුවන් වැසියාදෝ මායාවක්දෝ බැඳුණු සිතුම් විනිදැල්වේ හදසිනේ පැතුම් කොල්රුම්බාවේ දඟකල සෙල්ලම් සුළඟේ පාවී දිගට දැනේ පිටකම් යනදා එය සිහිවෙනවා සැරේ ඔබ මා අමතක කරදා මායාවක්දෝ බැඳුණු සිතුම් විනිදැල්වේ හදසිනේ පැතුම් උදේ මෙතනින් මූණ හොදගෙන අපි ආයෙමත් ඉස්කෝලේට යන්න හදන්නේ. අපේ ඉතුරු වැඩ ටික පටන් අරගෙන කොහොම හරි අද දවසේ පුංචි පැටවුන්ට වතුර අරන් දෙන්න. අද අපි පාර හරහා බටේ දාලා මේන් ලයින් එක යන තැනට අපේ බටේ අරන් යන්න ඕන සප්ලයි එක දෙන්න. ඒකට තමයි මේ සමන්ගේ පස්සෙන් යන්නේ. කොට කරගන්න. ඒ හරි අපේ වැඩේ දැන් 80ක් විතර වැඩේ ඉවරයි. බට ටික එල්ලලා තියෙන්නේ කවුණු කපල බට එල්ලලා පාර හරහත් ඉදලා එතනම බට දාලා ගොඩක් දේවල් කරලා තියෙනවා. මීටර හයි කරලා සප්ලයි එක දෙන්න විතරයි තියෙන්නේ. කියන්න මෙතන මේ කතා කරන්න ගත්තේ මේක මේ මුස්ලිම් සහෝදරයෙකුට අයිති ඉඩමක්. ඉතින් එතකොට මේ සහ මේ වතුර පාර මේ බට ලයින් එක යන්නේ කෙලින්ම යාගේ ඉඩම මැදින්. එතකොට සාමාන්‍යයෙන් දන්නවනේ ගොඩක් තැන්වල මේ ඔහොම හිතවත් කමට හිත හොඳ කමට ඉඩම් මැදින් ඔය බට ලයින් නම්මනම් පාරවල් දුන්නාට පස්සේ අපේ මිනිස්සු කරන්නේ පස්සේ ඒක අයිතිවාසිකමක් කරගෙන නඩු දාලා ඒ මනුස්සයට ලොකු ප්‍රශ්න ගොඩක් කරලා කොහොම හරි ඒ ටික ගන්න. ඒ නිසා ඉතින් සිංහල මිනිස්සෙක් නා උක ටිකක් අකමැත්තෙන් තමයි දෙන්න. ඉතින් හැබැයි
මෙයා අපිත් එක්ක උදේ වෙලා කාණු කැපුවා. මේකට ගොඩක් උදව් කරා. සහ එයා මේකට ලියුමක් ලියලම දුන්නා. අවසර වැඩේ කරගන්න. ඉතින් ඒක නිසා මේක විශේෂයි. ඒක අපිට නම් විශේෂ නැහැ. මොකද අපි කවදාවත් ජාතිය පාවිච්චි කරන්නේ නැහැ. මේ කියන්නේ මම අපි එහෙම හිතන්නේ අපි ඔක්කොම එකයි කියන තැන තමයි ඉන්නේ. ඉතින් ගොඩක් මිනිස්සු ඒක ඔළුවේ තියන් ඉන්නවා. ඒකට පොඩි උත්තරයක් සහ අදවතින් මේ සහෝදරයට ස්තුතිවන්ත වෙනවා. ඉතින් ලක්ෂාන් වසන්ත අයියා මේ ගමනේ මාත් එක්ක නිතරම හිටියා. මේ ඕගොල්ලොන්ට වැඩ කරපු තරම හිතා ගන්න පුළුවන්. මේ හදි දාන හැටි මේ Joy goes to a private school. Private schools make their students wear uniform. Joy hates the uniform. He has his own unique style. One day. බලන්නකො මේ ඉස්කෝලේ පුස්තකාලේ මාර ලස්සනයි මාර පිළිවෙලයි. ඉතින් මම මේක දැක්ක එකක් මේ ඔය තියෙන ගැටබරයක් විතරයි මම දැක්කේ වාදන භාණ්ඩයක් විදියට. මම හිතනවා මේ කොච්චර උගත් මිනිහෙක් හැදුවත් බුද්ධිමත් මිනිහෙක් හැදුවත් අපි අර සංවේදී හිතක් රස විඳින්න පුළුවන් සංවේදී හිතක් නැති මිනිහෙක් සමාජයට දුන්නට ඒ සමාජයට ලොකු සේවයක් වෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා කලාව ඒකට ගොඩක් ලොකු පිටුවහලක් වෙනවයි කියලා. මම ඇවිල්ලා තියෙන මේ ඉස්කෝලේ පුස්තකාලෙට මම හිතන්නේ මට මේ ගොඩක් හයියෙන් කියන්න බෑ. එහෙනම් නිසා ඉතින් අපේ ළමයින්ට පාවිච්චි කරන්න තියෙන පොත් ටික මට මේක පෙන්වන්න ඕනමයි මම හිතන් හිටියේ. සාමාන්‍යයෙන් අපි මෙන්න මේ වගේ දේවල් තමයි මේ තියෙන පොත් ශ්‍රේෂ්ඨ චරිත. His parents grounded him for a week. Joy is from California. He lived there since he was born. His dad got a job in New York. Joy is happy for him, but he doesn't want to move. All his friends are in California. He's going to miss everything. He loves the park. මේසෙකුත් තියෙනවා. In New York, no one drives. His mom tells him to pack up. He packs මේනේ අපේ සර්. belongings. He says goodbye to his room. මේ ඉන්නේ විදුහල්පතිතුමා. Time to go. මම මේක මේ මූණටම කියන්න ඕන දෙයක්. සාමාන්‍යයෙන් මම මේ කතාව මට සමන් කිව්ව වෙලාවෙ ඉඳලා මේ මම චුට්ටක්වත් බලාපොරොත්තු වෙන්නේ නැහැ මේ වගේ තැනක්. එතකොට මම හිතන් හිටියේ කැලේ වෙවිච්ච දුෂ්කරම තැනක මේ හරි කිසි පිළිවෙලක් නැති තැනක් කියලා. හැබැයි මෙතුමා මට ඊ සමන් ගෙව මාර ලස්සනට මේක කළමනාකරණය කරගෙන යනවා. ඉතින් මම ඊතර විශ්ව ටික මම සර් ඉන්න තැන කියන්නේ නැහැ. මම පස්සේ කියන්නම් ඒක මාරම ලස්සනයි. ඉතින් මෙතුමාට විශේෂයෙන් විසුද්ධිවන්ත වෙනවා මේ අපි සහ අපේ අනාගතය වෙනුවෙන් මේ රටේ මේ වැඩි තරුණ මේ පිරිසට මේ ළමයි ටික මෙච්චර දෙයක් කරට මොකද ගොඩක් විදුහල්පති වරු කරන්නේ දුෂ්කර පාසලකට ආවට පස්සේ ගොඩක් ඉස්සරහට සහ ගුරුවරු හැමෝම කරන්නේ තමන් ගැන හිතලා ගොඩක් ඉක්මනට දේශපාලඥයෝ හරහා ඒ සම්බන්ධතා හරහා පහසු තමන්ට ළඟම පාසලකට ට්‍රාන්ස්ෆර් එකක් හදාගන්න එක. ඉතින් මෙතුමා කරන සේවය ගමේ අයත් එක්ක මාරයි. මේ අපි ගැන පස්සේ කතා කරන්න මම කියන්න. මේ ඇත්තටම ඒ ගැන thank you. මට මාර විදියට දැනුම තැනක් නෙමෙයි. මේ ඔබතුමා වගේ අය මේ ඉන්නවා කියන මොකද අපි සාමාන්‍ය රටේ ගොඩක් ඇවිදින කට්ටියනේ හැමෝම හම්බ වෙනවා. ගොඩක් ඉස්කෝල ළමයි ප්‍රින්සිපල් අපේ ඉස්කෝලේට අපේ සපාරිකට එනවා. ඇත්තටම හිතාගන්න බැහැ ඔයා වගේ කෙනෙක් මේ එහෙම ඉන්නේ කියලා. ඇත්තටම ආයි කියන්නේ ආයි thank you. හරි හරි ගා. ආටත් බොහොම ස්තුතියි මේ අපි වගේ හොයාගෙන ඉන්න අපේ දරුවන් වෙනුවෙන් අනාගතේ වෙනුවෙන් මේ වගේ ඔයගොල්ලෝ ආයෝජනයක් කරපු එක ඇත්තට මේක මම හිතන්නේ මිල කරන්න බෑ කොච්චරද කියලා. මේ වතුර පොදක් දරුවන්ට දෙනවා කියන්නේ ඒක ඇත්තම වටිනවා. අපිට ලිඳ තිබුණාට ඒ ලිඳේ තියෙන ජලය පානය කරන සුදුසුම මට්ටමේ නෑ. අපි මේ
ආරෝප්ලාන්ට එහෙම ඉල්ලුවා. නමුත් ඒවා තාම රජයෙන් නම් හම්බුනේ නැහැ. ඔබතුමාලා මේ කරපු උදව්ව එතරම් මිල කර නොහැකි කාර්යයක්. මේ සියලුම දෙනාට බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. මේ අපිට මේ කරපු මහඟු කාර්යය වෙනවා. That's enough. You want to first time, you want to listen very carefully, and the second time you want to find out the answers, and the third time you want to check your answers. Understood? Okay. මේක තමයි ලින්ද. මේ ළමයි වතුර බොන්න අවුරුදු මම හිතන්නේ මේ ලින්දට සමන් කිව්වාගේ මේක තාම අපිට හොයාගන්න බෑ නේ. දිනයක් අවුරුදු 30ක් 40ක් පරණ ලින්දක්. එතකොට මේක දැන් ටිකක් වයසයි. ඒකට මේකේ මේ වතුරත් මම පොඩ පෙන්නන්න. වහින දවස් වලට වතුර අපිරිසිදු වෙනවා සහ මේ අනිත් දවස් වල වතුර නැති වෙනවා. ඒකට ඇරෝ ෆිල්ටර්ස් එහෙම දැන් ප්‍රින්සිපල් කිව්වා ඉල්ලලා තියෙනවා. ඒවා ලැබිලා නැහැ. නිසා ළමයි ඇත්තටම බීපු වතුර වල පිරිසිදු කම පිළිබඳ ප්‍රශ්නයක් තිබුණා. ඒක නිසා තිරින අයියා සහ එයාගේ සහෝදරිය ඉදිරිපත් වුණා මේ වැඩේට උදව් කරන්න. කොට මේ වීඩියෝ බලන මේවා ෂෙයා කරන ඕගොල්ලෝ මේකට අනිවාර්යයෙන්ම දායක වෙනවා. මොකද මට යම් කිසි දෙයක් ලැබෙනවා නම් ඔය මගේ channel එක හරහා ඉතින් ඒකිනුත් මේ වගේ දේවල් වලට මට මම මේ ඇවිල්ලා මේ කරන්නේ. ඉතින් ඒකෙන් ලැබෙන දේවල් වලින් තමයි. ඒ නිසා ඕගොල්ලෝ අපි හැමෝම එකතු වෙලා තමයි මේ වැඩේ කරේ. විශේෂයෙන්ම අර දෙන්න මේකට මූලික වුණා. ඉතින් මෙතෙන්ට ආවට පස්සේ මේ ප්‍රින්සිපල් සර් කතා කරාට පස්සේ සමහර දේවල් අපිට කියන්න බෑ මෙතන තියෙන තත්ත්ව එක. හැබැයි ඔහුගේ කළමනාකරණය ගැන හරියම මේ වව් එකක් ආවේ මට. කියන්නේ සාමාන්‍යයෙන් මං හිතන් හිටියේ මේ බඩල් කුඹුර මොනරාගල දිස්ත්‍රික්කයේ දුෂ්කර පැත්තක බඩල් කුඹුර පැත්තට මෙහෙ මේ ගොඩක් මේ කිසි පිළිවෙලක් නැති දා කියලා. හැබැයි හරියම ලස්සනට මේක කළමනාකරණය කරගෙන බැහැන්න ගියපු ඉස්කෝලයක් තමයි මේ ආයේ යථා තත්ත්වයට අරගෙන යන්නේ. සහ මේ අපි වගේ පිරිස එකතු කරගෙන ගමේ පිරිසකින් විශාල සහයෝගයක් සහ මොහු පිළිබඳව ලොකු මේ හොඳ ආකල්පයක් තියෙනවා. ඔවුන් ඔක්කොම මේක වටේ එකතු වෙලා තියෙනවා. ඉතින් ඕගොල්ලොන්ට කියන්නේ අපිත් එක්ක නෙමෙයි ඕගොල්ලොන්ට හම්බෙන කොහේ හරි තැනක මේ වගේ ලොකු දේවල් ගන්න එක්කෙනෙකුට හරි චූටි උදව් කරලා කවදා හරි දවසක ලොකු ප්‍රතිඵල ලැබෙයි. අපිට නෙමෙයි මේ පරිසරයට මේ රටට. එච්චරයි කියන්නේ. ජය. ඒ මිස් තමයි කෙසෙල් අරන් ඉන්නේ. ඒ මිස් කියන්නේ කෙසෙල් මිස්. එක්කෙනෙක් බලන්න රෙස් කරන විදිය අර මෙයා ආවේ මෙයා ආවේ මේ වැඩේට උදව් කරන්න වැඩ කරන්න ආවේ. ඇඳුම් ෂෝට් අරන් ආවා මේ වැඩ කරන විදිය. මේ බලන්න. සරලම දේ තමයි සාමාන්‍යයෙන් අපි මේ මාසෙකට කල්පනා කරලා බැලුවම අනවශ්‍ය වියදම්. කෙලින්ම කතාව සාමාන්‍ය බොන්න ඊට වැඩි සැලකිය යුතු ඊට වැඩි ගාණක් අපිට වියදම් වෙනවා. ඒකෙන් දැන් අපිට තේරෙනවා ඒකෙන් අපි කිසිම දෙයක් ලබලා නැහැ. අපිට පහුවෙන්නට ඔළුව කැක්කුම අමාරුයි විතරයි. ඉතින් දැන් මේක අපි කවදා හරි වයසට ගිහිල්ලා මේ එකතෙන් වුණොත් හරි නැත්තම් අපි මේ කරන වැඩත් එක්ක කොයි එළියද කියන්නේ. ඉතින් ඒ වගේ වෙලාවක අපි සදාකාලික එකතෙන් වෙලා හිටියත් මේවා මරණකම් මතක් වෙන දේවල්. ඒක මාරයි. දාසේ ආවසුදු 2019 අවුරුද්දේ මම මේ වටේ තියෙන සියලුම පෙර පාසල් වලට ගිහිල්ලා තියෙනවා. ඒ ගිහිල්ලා ඒ පෙර පාසල් ගුරුවරුන් අරගෙන තියෙනවා ඊළඟ අවුරුද්දේ ඉස්කෝල වලට එන්නේ
ළමයින්ගේ නම් ලිස්ට් එක. ඒ නම් ලිස්ට් එක අරගෙන ප්‍රින්සිපල් සර්රු මෙහි තව ගුරුවරු කීප දෙනෙක් එක මේ සියලු මේ ළමයිගේ ගෙවල් වලට පයින් ගිහිල්ලා තියෙනවා. හැම ගෙදරකටම පයින් ගිහිල්ලා තියෙනවා. පයින් ගිහිල්ලා දෙමව්පියන්ගෙන් ආයාචනය කරලා තියෙනවා ඔයාලගේ ළමයි අපිට මේ ඉස්කෝලේට දෙන්න. මොකද මේ දීලා මේක ගොඩදා ගන්න කියලා. මේ වගේ සෑහෙන තැනදීලා මුල් අවුරුද්දේ 2019 අවුරුද්දේ ළමයි 16ක් වගේ නේද? 16ක් වගේ. ළමයි කීයද 16ද? ළමයි 16ක් හරි 18ක් හරි ඔව් 18ක් වගේ ළමයි එකතු කරගත්තා කියලා පළවෙනි අවුරුද්දේ. දෙවෙනි අවුරුද්දෙත් එහෙම කරා කියලා. නෑ පළවෙනි අවුරුද්දේ 8යි. ඔව් 8යි. අනිත් දෙවෙනි අවුරුද්දේ තුන්වෙනි දෙකලා අවසානයේ මේ පන්ති කිහිපයක් නැතුව තිබුණේ කිව්වා 2018 එකේ පන්තියක් නැතුවම තිබුණා කිව්වා. මට කිව්වා ශිෂ්‍යත්ව පන්තිය එක පන්තියක් ශිෂ්‍යත්ව ලියන එක ළමයෙක්වත් ඉන්නේ නැති නැහැ. වෙලා. ඉතින් ඒ වගේ ළමයි එකතු කරගෙන සාමාන්‍ය ළමයි කරලා අනුව 100 සාමාන්‍ය කළ ප්‍රතිඵල මේ 100යි කිව්වා. හැමෝම පාස් වුණද? ඔව් ළමයි දෙන්නේ 7යි 7යි දෙකේ කෙනෙක් ඉන්නවා කිව්වා. 4යි දෙකේ 8යි 8යි ඒ වගේ තියෙනවා. ළමයි පස් දෙනෙක් ඩිසිස් අප්ලයි කරලා කෙනෙක් උඩ පාස් වුණා. ඩිසිස් අප්ලයි වගේ කොහොමද ඉන්නවා. සර්ගේ ලොකු කැපකිරීමක් තියෙනවා. මාරයි. මාත් එක දැන් කියන්නේ වැහෙන්න දෙන්න පුළුවන් වැහෙන්න දෙන්න පුළුවන් කිව්වා. පුළුවන් කිව්වා. ඒක වගේ නෙවෙයි කිව්වා. අපි කියන මේ යථාර්ථය අපේ ඒතකොට තේරුම් මේ ගන්න. ළමයිගේ එකේ දක්ෂතා ඉස්කෝලයක් වැහුනොත් ඉරගෙවල් 100ක් ඕපන් එක. ඉතින් මං අපි ආපු වෙලාවෙ ඉඳන් දැක්ක දෙයක් තමයි මේ ප්‍රින්සිපල් කියලා යා නිකන් අර ටයිකෝඩ් දාන් ඉන්නේ. එයා දුවනවා එයා කැලේ දුවනවා. කාරු කපන තැන් වලට දුවනවා හાર્ඩ්වෙයාර් වලට යනවා යකඩ බට අරන්. දෙන්නයි ඉස්කෝලේ වුණා මේක විද්‍යාපතිතුමයි හැමදේම කරන්නත් ඕන. ඒ සපාරි සත්ව උද්‍යානයේ ඒ මහත්තුරු අපිට උදව් කරන්න ඇවිල්ලා ඒ සියලු දෙනාගෙන් අවසරයි. ඉතින් පුතේ දැන් අපි සූදානම් වෙන්නේ අපිට ඔයගොල්ලන්ට ලොකු ගැටලුවක් වෙලා තිබුණා ජල ප්‍රශ්නය. විසඳ ගන්න අපිට හැකියාව ලැබුණා අද දිනේ. දැන් ඔයාලට අර වර්ෂා කාලෙත් නම් ලිඳේ වතුර ගොඩාක් තියෙනවා. හැබැයි පායන කාලෙට උදේ ඉන්ටර්වල් එකකට කලින් අපිට වතුර නැති වෙනවා. ඉතින් එහෙම වෙන්නේ නැහැ. දැන් අපිට මැණික් ගඟ ව්‍යාපෘතිය මගින් ජලය ලබා දෙන්න ඒ මේ ඉන්න මේ ඔයගොල්ලෝ ඉස්සරහට ඇවිල්ලා ඉන්න මේ අමුත්තෝ අපිට උදව් කරලා තියෙනවා. ඉතින් ඒගොල්ලෝ මේ වෙනකොට ඔබට ඒ ජලය ලබා දීමේ ඒ අවශ්‍ය සියලුම කටයුතු සම්පාදනය කරලා හමාර කරලා ඔබට කතා කරන්න තමයි මේ වෙලාවේ ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඒ සියලුම දෙනා ඉතාමත් ගෞරවයෙන් මම මේ වෙලාවේ පිළිගන්නවා. අපට මේ ලැබුණ දේ ඉතාම වටිනා දෙයක්. මිල කියලා නොහැක දෙයක්. ඉතින් ඔයාලට මීට අවුරුදු ගණනාවකට කලින් මේ තාත්තලා එහෙම අර ලිඳෙන් වතුර අරන් තමයි තමන්ගේ පාසලේ කටයුතු කරගෙන තියෙන්නේ. ඉතින් ඒක තමන්ගේ දරුවන්ට උරුම කරලා දෙන්න නැතිව ඔවුන්ට සැප පහසුවට ඒ කටයුතු කර ගැනීමට අවස්ථාව ලබා දීලා තියෙනවා. දැන් ඔබට මේ අවස්ථාවේ තමයි අපි මේ ඉන්නේ. ඉතින් ඒක මිල කල නොයක දෙයක්. ඇත්තනම මේක ඇත්තම ලොකු පිනක්. කාලයක් තිස්සේ මේක අදින් ඉවර වෙන්නේ නැහැ, හිතින් ඉවර වෙන්නේ නැහැ. තව අනාගතේ ඔබේ නංගිලා මල්ලාට මේකේ ප්‍රයෝජන ගන්න පුළුවන්. අපි හැමෝටම මේක වටිනවා. ඒ නිසා ඒක ඇත්තටම නැවත නැවත කියන්නේ පිළිසිදු වෙන කාරණාවක්. ඉතින් මේ සඳහා මූලිකත්වය නැත්නම් මූල්‍ය දායකත්වය ලබා දෙන්නේ දැනට දුබායි වල රැකියාවක් කරන මහත්මයෙක්. ඉතින් එතුමා නිතර මාත් එක්ක සම්බන්ධ වෙනවා WhatsApp පණිවිඩ මාර්ගයේ. ඉතින් දිනපතාම අපි මේක පටන් ගත්තේ මම හිතන්නේ 11 වෙනි මාසේ 15 වෙනිදා. මට මතක විදිහට ඒදා ඉඳලා මාසයක වගේ කාලයක් ඇතුළත අපිට මේ කාර්ය කරගැනීමට හැකියාව ලැබුණා. ඉතින් මේ සඳහා අපිට උදව් කරා ඔබගේ දෙමව්පියන්. ඒ සියලුම දෙනාත් මම මේ වෙලාවේ ඉතාමත් ගෞරවයෙන් ඔවුන්ට ස්තුතිපූර්වක වුන් මතක් කරනවා. ඉතින් මම අවස්ථාව ලබා දෙනවා මේ මෙතනට පැමිණලා ඉන්න සපාරි උද්‍යානයේ නිලධාරී කෙනෙක් ඇවිල්ලා ඉන්නේ. එතුමාට ඔබ හමුවේ වචන කීපයක් කතා කරන්න. කතා කරන්න හිතාගෙන නෙමෙයි ආවේ. මේ වැඩේ කරලා යන්න ආවේ. සාමාන්‍යයෙන් අපි මේ කතා
කතා කරන්න ඕනේ අපිට වැඩක් කරන්න ඕන. ප්‍රධානම දේ තමයි ඕගොල්ලෝ තමයි ඉස්සරහට අපේ රටේ අනාගතය තීරණය කරන ප්‍රධාන පුරවැසියෝ. ඉතින් එතකොට සහ ඕගොල්ලොන්ගෙන් මේ වෙන්න ඕන වැඩක්. ඕගොල්ලොන්ට අපි මේ විදිහට කියන්නේ අපි වගේ ඕගොල්ලොත් කරන්න. එතකොට අපිත් ඉගෙනගෙන තියෙනවා මේ රටේ දහස් අධ්‍යාපනයේ හරහා මේ සර්ලා මිස්ලා උගන්වනවා. එතකොට අපි අපේ රටට මොනවා හරි දෙයක් කරන්න. ඒක කරන්න පුළුවන් සල්ලි වියදම් කරලා මේ වගේ ව්‍යාපෘති කරලා නෙමෙයි. ඕගොල්ලෝ අපි හැමෝටම චූටි කෙනාට කරන්න පුළුවන් චූටි දෙයක් තියෙනවා. ඒක අපි අනිවාර්යෙන් හැමෝම කරන්න. ඉතින් අර හැමෝම කියන වගේ ඕගොල්ලෝගේ අම්මලා තාත්තලා කියන වගේ මේ ඉන්න ටීචර්ලා කියන වගේ ඕගොල්ලෝ ඉගෙන ගන්න. එතකොට තමයි ඕගොල්ලන්ට අනාගතයේ තියෙන කියන එක මම අමුතුවෙන් කියන්න ඕනේ නැහැ. ඒක තමයි ඇත්ත කතාව. දැන් මම චූටි කෙනෙක් මම ඇවිල්ලා ඕගොල්ලන්ට කතා කරන්නේ. මම මේ වගේ දෙයක් කරන්න පුළුවන් වෙලා තියෙන්නේ මම මොන හරි දෙයක් ඉගෙන ගත්ත නිසා. හැබැයි හැමෝටම මම කියන්නේ ඕගොල්ලෝ කවුරුවත් ડોක්ටර්ස්ලා වෙන්න හැමෝම ડોක්ටර්ස්ලා වෙන්න ඕනේ නැහැ. හැමෝම ටීචර්ලා වෙන්න ඕනේ නැහැ. හැමෝම ඉංජිනේරුවෝ වෙන්න ඕනේ නැහැ. Tamanට කරන්න පුළුවන් දේ Taman අඳුනගන්න ඉස්සර. සමහර අයට මෙතනත් ඇති මම කියන්නේ ඉගෙන ගන්න එපා කියන එක නෙමෙයි අනිවාර්යෙන් අපි ඉගෙන ගන්න මේ මොන දේ කරත්. ඕගොල්ලෝ හැමෝම එක එක්කෙනා එක එක දේවල් වලට දක්ෂ ඇති. අපි තව දෙයකට දක්ෂ ඇති. මේගොල්ලෝ තව දෙයකට දක්ෂ ඇති. හැබැයි මේ හැම දෙයක්ම කරන්න පේපර් ක්වොලිෆිකේෂන්. ඒ කියන්නේ මම හිතන්නේ මේක ලොකු අයට තේරෙන්නේ නැති. ඔය අපේ තියෙනනේ ශිෂ්‍යත්වයේ සාමාන්‍ය පෙළ උසස් පෙළ මේ වගේ පේපර් ක්වොලිෆිකේෂන් කියන එක අත්‍යවශ්‍යයි. ඉතින් මේ මම මෙහෙම කතා කරාට මම අද රජයේ ආයතනයක කොච්චර නිලතලයක් දරුවත් කොච්චර දැනක හිටියත් මමත් සමහර තැන්වල දුක් වෙනවා මට පේපර් ක්වොලිෆිකේෂන් කියන එක සාමාන්‍යව තියෙන ඒව නැති නිසා. ඒ නිසා ඕගොල්ලෝ හැමෝගෙම ඉල්ලන්නේ තමන්ට යන්න පුළුවන් තැනට යන්න. මේ වගේ රටට මේ වගේ ලෝකෙට දෙයක් කරන්න. අර වගේ වාහනයක් පදින්න හැම මාසෙ ඇති. ඒක නිසා ඉස්සර වෙලා ඉගෙන ගන්න. ඒක ආයි මතක් කරනවා. මේක විශේෂ අවස්ථාවක් කරගන්නවා. ඕගොල්ලොන්ගේ විදුහල්පතිතුමාට ස්තුති කරන්න. මම හිතන්නේ ඕගොල්ලෝ දන්නවා ඇති ඕගොල්ලොන්ගේ තිබුණු මේ වතුර ජල ප්‍රශ්නේ. ඉතින් හැබැයි මම හරි සතුටු වෙන දෙයක් තමයි ඕගොල්ලොන්ගේ ඉස්කෝලේට ආවම ඕගොල්ලොන්ගේ ඉස්කෝලේ තියෙන පිළිවෙල සහ පිරිසිදුකම. මම ඇත්තටම හිතන් ආවේ මොනරාගල දිස්ත්‍රික්කේ බඩල් කුඹුර කිව්වට පස්සේ හරි නිකන් කැලේ වැවිලා කිසි පිරිසිදුවක් නැති ළමයි වුණා. නිකන් කට්ටියක් වෙයි. හැබැයි ඇත්තටම හරිම ලස්සනයි ඉස්කෝලේ මාර පිරිසිදුයි. හරි ආසයි මේ ඉස්කෝලේට ආවම. දැන් අපිත් අතෙන් නම් කතා කරලා හිටියේ. හරි ආසයි ඕගොල්ලෝ හරිම ලස්සනට ඕගොල්ලෝ විදුහල්පතිතුමා ඕගොල්ලෝගේ ගුරුවරු ටික මේක ලස්සනට පවත්වාගෙන යනවා. මම විශේෂයෙන්ම එතුමන්ට සහ ගුරු මණ්ඩලයට විශේෂයෙන්ම ඉසනවා ආචාර කරනවා. විශේෂම දේ ඕගොල්ලොන්ට මම හිතන්නේ දැන් අපි කතා කරලා නැහැ. මේක මෙතනින් නතර වෙන්නේ නැහැ. ඕගොල්ලෝගේ ඉස්කෝලේට අවශ්‍ය තව ගොඩක් දේවල් පහසුකම් ඕගොල්ලොන්ට ඉගෙන ගන්න අවශ්‍ය පරිසරය අපේ තව ගොඩාක් රටවල් වල නැන්දලා මාමලා ඉන්නවා. ලංකාවේ ගොඩක් අය ඉන්නවා. අපි ඉන්නවා. ඒ අවශ්‍ය ගොඩක් දේවල් ඉස්සරහට දෙන්න අපි අද සැලසුම් කරගත්ත සහ ඉස්සරහට අපි කතා වෙනවා. විදුහල්පතිතුමාත් එක්ක ඕගොල්ලොන්ට තියෙන ඉගෙන ගන්න අවශ්‍ය දේවල් අපි සොයලා කතා කරගන්න. ඉතින් ආයෙත් ඉල්ලනවා හොඳට ඉගෙන ගන්න. මම පොඩි දෙයක් කියන්න ඉගෙන ගැනීම ගැන. අපිට දෙයක් මොනවා හරි දෙයක් ගැන තදින් අවශ්‍යතාවය තිබ්බොත් තමයි අපිට ඒ දේ මතක හිටින්නේ. මේ ටීචර්ලා විනාඩි 40ක පීරියඩ් එකක කොච්චර කෑ ගැහුවත් වැඩක් නැහැ. ඕගොල්ලොන්ට ඉගෙන ගැනීමේ ආශාව නැත්තම්. අංක 1 ඕගොල්ලන්ට මොකක් හරි ඉලක්කයක් තියෙනවනම් ඒ ඉලක්කේ ෆොටෝ එකක් කොයින් හරි හොයාගන්න පත්තරයකින් හරි කපාගෙන ගාන ගෙදර කාමරේ ඇඳකට ඉස්සරහින් නැත්තම් නිතරම පේන දැනක් ගහලා Taman නිතරම ඉන්නේ හීනේ කාර් එකක් සමහර අය ත්‍රිවිල් එකක් මොනවා හරි Tamanගේ හීනේ ඒක නිතරම පේන්න දෙන්න. ඒක නිතරම පේනකොට මේ හිත තමයි දියුණුම දෙය. හිත තමයි ශක්තිමත්ම දෙය. ඉතින් ඒක නිසා ඕගොල්ලෝ ඒ ටාගට් එක තියාගන්න. ඒකට නිතරම යන්න උත්සාහ කරන්න. ඒකවල ඕගොල්ලොන්ට මම හිතන්නේ ලොකු ගමනක් යන්න පුළුවන් වෙයි. මේ වගේ ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ඒකට අවශ්‍ය පරිසරය අපි පුළුවන් විදිහට හදලා දෙන්න. බොහොම ස්තුතියි. සියලු දෙනා. ආයෙ තව එක්කෙනෙක්. ගෑල් ළමයෙකුත් එක්ක. දෙන්නෙක්. හරි. උතුරන් දෙන්න.
මේ කාර් එකේ හයිබ්‍රිඩ් එකේ පොඩි එරර් එකක් ආවා. එතකොට මේ ඒකට කරන්න ඕන ටර්මිනල් එක ගලවලා විනාඩි 20ක් ටර්මිනල් එක ගලවලා විනාඩි 20ක් ඉන්න ඕන. මේ ඉඳලා තමයි කාර් එක ස්ටාර්ට්. එතකොට හයිබ්‍රිඩ් එක ආයෙ ඕකේ වෙනවා. දැන් අපි දැන් ටර්මිනල් එක ගැලෙව්වා. දැන් ටර්මිනල් එක ගැලෙවට මේ ඩිකියේ මේ ටික මේ තියෙනවනේ. මේ කොල්ලෙකුට දන්නවා දීලා තියෙන්නේ. විනාඩි 20ක් යනකම් මේක අල්ලන් ඉන්න ඕන. සිගරට් බීලා හුණා. ඔව්. උපානේ කළා හුණා ඉස්කෝලේ ඇතුළතදී විරෝධී ලෙස උපානේ කළා. විනය විරෝධී වැඩ කරලා ආවුනේ. දැඩි දනුවක් දැන් දෙන්න බෑ. මේ පේනනේ බල්ලා කුඩුවට දැම්මා වගේ තොම්බ දාගෙන ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට අපේ වැඩසටහන ඉවර කරන්න පුළුවන් උනේ. ඉතින් මේක ඇතුලේ තව ගොඩාක් දේවල් තියෙනවා. ඔයගොල්ලොන්ට පෙන්වන්න බැරි වුණා. විශේෂයෙන් ස්තුතියි සමන් ඇතුළු ප්‍රදේශවාසී සියලු දෙනාටම ඔවුන්ගේ විශාල කැපවීමක් තිබුණා. ඒගොල්ලෝගේ උදව්ව නැත්තම් අපිට මෙච්චර ලස්සනට මේ වැඩේ කරගන්න වෙන්නේ නැහැ. තිල්න අයියා අක්කා ඇතුළු ඒ හැමෝටමත් බොහොම ස්තුතියි. ඔයගොල්ලොන්ටත් මේ ගෞරවය හිමි වෙනවා. මොකද ඔයගොල්ලෝ මේ වීඩියෝ බලලා කමෙන්ට් කරපු නිසා, ඔයගොල්ලෝ ෂෙයා කරපු නිසා තමයි මම අද මේ වෙනකොට මෙච්චර දුර ආවේ. නැත්තම් මම මේක ගොඩක් කලින් නතර කරලා දාලා. ඉතින් අද වෙනකොට අපි හැමෝටම රටට දෙයක් කරන්න අවස්ථාව ලැබිලා තියෙනවා. ඒක නිසා මේ ගෞරවය අපි හැමෝම අතර බෙදලා යනවා. මේ ඔයගොල්ලෝ කාට හරි හිතෙනවා නම් මේ ඉස්කෝලේට මොනවා හරි දෙයක් කරන්න මම ප්‍රින්සිපල් සර්ගේ ෆෝන් නම්බර් දෙක දාලා තියෙනවා. ඔයගොල්ලෝ අපි සම්බන්ධ වෙන්න ඕනේ නැහැ. ඔයගොල්ලෝ පුළුවන් ඕන දෙයක් කරන්න. ඔයගොල්ලොන්ට පුළුවන් විදියට මම හිතනවා මේ පුංචි පැටව හරි සතුටින් එක බාර ගනීවි. හරි සතුටින් ඉගෙන ගනීවි. ඉතින් අපිත් මෙතනින් නතර කරන්නේ නැහැ. අපිත් ඉස්සරහට ගොඩක් දේවල් අපිට පුළුවන් විදියට අපි කරන්න බලාපොරොත්තු වෙනවා. හැමෝටම බොහොම ස්තුතියි. මොකද ඔයගොල්ලෝ නැත්තම් නැවත වතාවක් කියනවා මට මේ වැඩ ටික කරගන්න ශක්තිය ලැබෙන්නේ නැහැ. බොහොම ස්තුතියි. සියලු දෙනාටම ජය වේවා.